सिंहधर्म चैनल के टॉप साधारण पेली करना अपे चैनल की अभी हूँ कथा कर लि एक गातन कथा वाल इट पास अतुदन सिद्धि मे वगे देवाल अद कथा कर गातन कथा वेमन गातन सलसुम इध मे वीडियो की अंतर्गत वेने मे गातन सलसुमे समहर वीडियो साक्षी इध कौद मे देवाल वीडियो करे कौद खावद मरंड हदवे ऐ मरंड हदवे मे वगे देवाल तम अभी हम वीडियो इधे मे सिद्ध पटांगण अमेरिका फ्लोरिडा प्रांत मैकेल पुद्गले कि बॉडी बिल्डर के ओह तमे दवसे वेडिकाल कथकर जिम्मे इध मे आयन जिम्मे डालिया मे गोल्लो दिन जिम्मे आदर संबंध तवय पटंग आदर संबंध टीका मे गोल्लो दिन कसाद बंद तीरने कसाद बंद तीरने कराट मे मैकन पुद्गलिया आलरे कसाद बंदप पुद्गले ओह तमे पलवणी नोणे दिखादे अरगिन हरियटम दवास पाकिंग डालिया कसाद बंदना डालिया कसाद बंद टीकाल मेगोलो सतोष इन्े ईट पास पार मई मद्रव्य वलट अब्बाही पटांगण मद्रव्य वलट अब्बाहीना विरा मद्रव्य विकुण कट्टे मे आट संबंध तव्यीना ईट पास मोहु पोलिस अतंगूट अरगिन पुनरुत्थापने ओह आय गेदरटेना हबै आय गेदरटेन ओह परण मैकनवे मद्रव्य वलट अब्बाही मैकनवे हों मीन कटीर परीवर्तन तम गेदरट एंडे ईट पास टीका आय पोलिस मैके वाहन मद्रव्य तीनवा कीलाट पास पोलिस मैके कारक हरस्कर नवत्तला कारक सर्च करना हबै मद्रव्य को हमने नह ईट पास पोलिस कौर हरी मैके तरह कार बोर कथा वकील एक कैसे वाहल ओ कत्ला टीका पास आय पोलिस मे पार अनिवार्य मद्रव्य तीना कार के डिकिया अरला बलंड केला आय पोलिस मैके कार हरस्कर नवत्तला डिकिया अरला बलन एके मद्रव्य तीना आय मैक पोलिस अतंगोट गण आय अतंगोट अरगेन मोह पुनरुत्थापन दापगम पुनरुत्थापने तने वार्ता वकना मोहु अतट मद्रव्य अब्बहिवेला नह मोहु मे मद्रव्य कीन अतल हूंगा खाल्यावा मेक पोलिस हम बोर वार्ता बोर कंप्लेन का कौर हरी मैके कार के मेक तीयल तम काल करेला पसे मैक निधास्करना मेक वेला सत्यट पसे मैक गेदर इनवा मैक गे बाहर आव डालिया जिम्मेट एनवा जिम्मे गेगम पोलिस कालना जिम्मे गेला पैकिंग पोलिस कालना डालिया वहाम गेदर एंड गेदर पोटी प्रश्न अकीला डालिया गेदर बालन गे वटेटम कहपाटे टेप गे सील करला पोलिस डालिया टीनवाये महत्व कौर हरी वेडितीला मरला कीला मे वीडियो के बल पोलिस डालिया टीन कथावतम मेतन पेन्नने I'm Sergeant Ramsey. I'm the one that called you. Thank you for coming. I'm sorry to call you. Listen, we had a report of a disturbance at your house and there were shots fired. Is your husband Michael? Okay, I'm sorry to tell you, ma'am. He's been killed. No, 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 no. He's been killed, ma'am. I'm sorry. No, no, he's not. Listen. No, no. Try to calm down. No. मे वीडियो पोलिस कथागल डालिया की ओट पास डालिया अंडंड पटंग पोलिस डालिया कन्विंस करना हर मैक नतीट पास कौद मेरवे की प्रश्न इधन डालिया पोलिस अपीट मे कौद मेरवे की अपीट उदाहकर डालिया प्रश्न करना इतकोट डालिया प्रश्न दिखाक मे कली संबंध इलाट मद्रव्य जावार मद्रव्य भावितर आलोतम मे देकर मकोदे आश्रय तरफ नतीक ऐक पलवीन डालिया की डालिया देवी कथा हटिट की आने मैग्य खली भार्य आव दिख साधकर दव स्पाकिंग ऐके तरह तम ऐरला हे की इध मे दिखम साधारण सखयान दिखाता ईट पास पोलिस अपीट सखिया पुद्गले मेरुआ कीला एयावापि अतंगोट कत्ताट गिना ओहुअ मीट कली दखला तीन गीला पोडक्की अंड गीला मे बलंडे अंडे वीडियो के तमाय You know this guy? Come here. Bring this guy in here. Get over here. Get over here. You know who this guy is? No.
You've never seen him before? I've never seen him before. Ever. Do you know her? Put your head up and look at her. ඉතින් මේ වීඩියෝ එකට අනුව ඩාලියා කියනවා නෑ මෙහෙම කාවත් මම ජීවිතේට දැකලා නැහැ කියලා. ඊට පස්සේ පොලිසිය කියනවා මේ වැඩේ කරලා තියෙන්නේ මේ සැකපිට අපි අත්අඩංගුවට ගත්ත පුද්ගලයාට කාන්තාවක් ඇවිල්ලා සල්ලි දීලා ගිහිල්ලා තියෙනවා. ඒකට තමයි ඔහු මයික්ව මරුවේ කියලා. එතකොට ඩාලියා එකපාර පැනලා කියනවා කාන්තාවක් නම් අනිවාර්යයෙන් මයික්ගේ කලින් භාර්යාව වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ පොලිසිය එක වීඩියෝ ක්ලිප් එකක් ඩාලියාට පෙන්නනවා. මේ වීඩියෝ එක දැක්ක ගමන් ඩාලියා ඇත්තටම ෂොක් වෙලා ගියා. ඒ විතරක් නෙවෙයි ඔබ කියවගෙන යනකොට මටත් ඒක ලොකු ෂොක් එකක් විදිහට තමයි තිබ්බේ. ඉස්සෙල්ලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එකට අනුව කාන්තාව කාර් එක ඇතුළට නැගලා සල්ලි දෙනවා මයික්ව මරන්න කියලා. එතකොට ඒ සල්ලි ගන්න පුද්ගලයා කියනවා ඔයාගේ හිත වෙනස් වෙන්නේ නැහැ නේ මම මැරුවට පස්සේ ඔයාගේ හිත වෙනස් කරලා වැඩන්නේ 100%ක් කියන්නේ ඔයාට මම මයික්ව මරන්නද එපාද කියලා. එතකොට ඒ කාන්තාව කියනවා මට 100,000ක් ෂුවර් මම මගේ හිත වෙනස් කරගන්න අනිවාර්යයෙන් මයික්ව මරන්න කියලා. ඉතින් ඒ සල්ලි දුන්න කාන්තාව වෙන කවුරුත් නෙවෙයි මයික්ගේ භාර්යාව ඩාලියාම තමයි. ඉතින් ඩාලියා තමයි මයික්ව මරන්න සැලසුම් කරලා තියෙන්නේ. හරි දැන් අපි කතා කරමු කොහොමද ඩාලියා මයික්ව මරන්න සැලසුම් කරේ කියන එක. මයික්ව දෙවෙනි පාර පොලිසියෙන් අත්අඩංගුවට ගත්තානේ ඩිකියේ තියෙන මත්ද්‍රව්‍ය කියලා. එතකොට ඒ අත්අඩංගුවට ගත්තට පස්සේ ඩාලියා මයික්ගේ යාළුවෙකුට කෝල් කරලා කියලා තියෙනවා මයික් ආයේ මත්ද්‍රව්‍ය භාවිතා කරන්න පටන් අරගෙන තියෙනවා. එයා පොලිසියෙන් අත්අඩංගුවට ගත්තා මට ඔහුත් එක්ක ජීවත් වෙන්න බැහැ ඒක හින්දා ඔහුව මරන්න ඕනේ ඔයා මට උදව් කරන්න කියලා. එතකොට කියලා දෙනවා නෑ මට ඒක කරන්න බැහැ ඔයා මගේ යාළුවෙක් වගේම මයිකුත් මගේ හොඳ යාළුවෙක් මගේ යාළුවා මම කොහොමද මරන්නේ කියලා. එතකොට ඩාලියා කියලා තියෙනවා මයික්ගේ යාළුවට ඔයා මැරුවේ නැත්තම් අනිවාර්යයෙන් මම මයික්ව මරලා දානවා කියලා. එතකොට මේ මයික්ගේ යාළුවා බය වෙලා ගිහිල්ලා මේක පොලිසියට ඉන්ෆෝම් කරලා දෙනවා මෙහෙම දෙයක් මේ කාන්තාව කරන්න යනවා කියලා. ඊට පස්සේ තමයි පොලිසිය මේ සැලසුම කරලා තියෙන්නේ. ඇත්තටම මයික් මැරුනේ නැහැ. මේ හැම දෙයක්ම පොලිසියේ සැලසුමක් තමයි. පොලිසිය කියනවා මයික්ගේ යාළුවාට හරි අපි අපේ පොලිසිය මාත්‍යෙක් දෙන්නා මෙයා තමයි මරන්න යන්නේ මයික්ව කියලා ඩාලියාට ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්න කියලා. එතකොට ඩාලියා ගිහිල්ලා ඒ කාර් එක ඇස්සේ සල්ලි දුන්නේ පොලිසියේ මහත්තයෙකුට තමයි. මේ හැම දෙයක්ම මයික්ගේ යාළුවා සහ පොලිසියේ කණ්ඩායමේ සැලසුමක් තමයි. ඩාලියා උදේ ජිම් එකට ගියාට පස්සේ මයික්ට මේ විස්තරය කියලා මයික්ව එතනින් අයින් කරලා පොලිසියෙන් තමයි ගෙදර වටේට කහපාට ටේප් එක ගහලා ඩාලියාට කෝල් කරලා කියන්නේ. ආයේ මේ වීඩියෝ එක බලන්න ඩාලියා පොලිසිය හම්බ වෙන්න එනකොටම ඩාලියාගේ මූණ හරියටම බලවම උගලන්ට තේරෙයි. එයා එක්ක බය වෙලා තමයි පොලිසිය හම්බ වෙන්න එන්නේ. එහෙම නැත්නම් මොන හරි දෙයක් සිද්ධ වුණා කියලා 100%ක් දැනගෙන තමයි එයා පොලිසිය හම්බ වෙන්න එන්නේ. ආයෙමත් මේ වීඩියෝ එක බලන්න ඔයගොල්ලන්ට ඒක තේරෙයි. I'm Sergeant Ramsey. I'm the one that called you. Thank you for coming. I'm sorry to call you. Listen, we had a report of a disturbance at your house, and there were shots fired. Is your husband Michael? Okay, I'm sorry to tell you, ma'am. He's been killed. No. He's been killed, ma'am. I'm sorry. No, he's not. Listen. No. No. Try to calm down. No. Listen. No. Right now, what no. we need to do. ඊට පස්සේ පොලිසිය 100%ක් තහවුරු කරනවා. ඔව් ඩාලියා තමයි මේ හැම දෙයක්ම කරේ මයික්ව මරන්න බැලුවේ කියලා. අන්තිමට නඩුව අවුරුදු 8ක් විතර යනවා. ඉතින් අවුරුදු 8ක් මේ නඩුව ඉවර වෙනකම්ම ඩාලියාව හවුස් ඇරස්ට් එකේ තමයි තියලා තියෙන්නේ. ඊට පස්සේ නඩුවෙන් තීන්දුව වෙනවා ඩාලියාට අවුරුදු 16ක හිරදඬුවම මයික්ව මරන්න සැලසුම් කරාට. ඉතින් ඩාලියා ඔල්රෙඩි අවුරුදු 8ක් හිටපු ඉඳ හවුස් ඇරස්ට් එකේ ඉතුරු අවුරුදු 8 ඇයට හිරබත් කණ්ඩ වුණාද? ඔයගොල්ලෝ මේ බලන්න යන්නේ ඇයට දුන්න නඩු තීන්දුව තමයි. Automatic because that you saw that when I discharged the alternates I gave them certificates of appreciation. You're going to have those same. I'm now going to discharge you from service in this case again with our thanks. We're going to take you out. අන්තිමට මේක තවදුරටත් හොයලා බලනකොට දෙවෙනි පාරට මයිකේ කාර්ගේ මද්‍රව්‍ය තියලා පොලිසියට කෝල් කරලා තියෙන්නේ ඩාලියා තමයි. ඉතින් පළවෙනි පාර මයික් අහුවෙලා අවුරුද්දක් පුනරුත්ථාපනයේ ඉන්නකොට ඩාලියාට හිතෙන්න ඇති මයික් එක්ක ජීවත් වුණ කාලේ ඇති කියලා. එහෙම නැත්නම් වෙන සම්බන්ධයක් පටන් ගන්නද? ඒක කොහොම හරි යගේ පෞද්ගලික දෙයක්. ඉතින් කොහොම හරි මෙයා මයික්ව මරන්න සැලසුම් කරපු එකට තමයි මේ දඬුවම. ඉතින් වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩි දෙයක්. දැන් අපි සාමාන්‍යයෙන් මේ දවස්වල නිවාඩු තිබ්බින්ද උදේ 10ට අපි වීඩියෝස් රිලීස් කරන්න පටන් ගත්තා. දැන් ඔයගොල්ලෝ වැඩට යන්න පටන් අරගෙන ඇති හුඟක් කට්ටිය.
ඉතින් නිකන් අපිට කමෙන්ට් එකක් දාන්න මොන වෙලාවද ඔයගොල්ලන්ට හොඳ කියලා. ඉතින් බැඩියෙන්ම කවුද කමෙන්ට් කරන වෙලාව කියලා බලලා ඒ විදිහට අපේ වීඩියෝස් ටික සැලසුම් කරන්නම්. ඔයගලන්ට උදේ 10 හොඳයි නම් උදේ 10ටම අපි දාන්න ඒකේ කිසි ප්‍රශ්නයක්වත් නැහැ. ඉතින් ඒකත් පොඩ්ඩක් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඉතින් සිංහධර්ම channel එකට subscribe කරන්න. මේ වගේ හොඳ හොඳ වීඩියෝස් අරගෙන අපි ඉස්සරහටත් එනවා. ඉතින් අනිවාර්යෙන් එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. සුබ දවසක්.